සුබ දවසක් ආදරණීය දරුවනේ. දැන් අපි C පැනල් එකත් එක්ක පියවර කීපයක් ඇවිල්ලා තියෙන්නේ. අපි ඉස්සෙල්ලා වැඩසටහනේ FTP account එකක් හැදුවා. දැන් හදලා බලමු email account එකක්. එතකොට දරුවන්ට හිතන්න පුළුවන් Gmail තියෙද්දී ඇයි අපි email account එකක් හදන්නේ කියලා. නෑ මේක Gmail නෙමෙයි. ඔයාගේ official email එකක්. එතකොට ඔයාගේ official email එකක් තමයි ඔයාට ලැබෙන්නේ. එතකොට ඒක ලස්සනට කියන්නත් පුළුවන්. එතකොට ඕනම තැනක පුංචි වැදගත්කමක් තියෙනවා මේ official email එකක් පාවිච්චි කරද්දී. ඉතින් දරුවනේ මෙතන C panel එක හරහා මම දරුවන්ට කියලා දෙනවා කොහොමද email address එකක් නිර්මාණය කරගන්නේ කියලා. ඒ වගේම දරුවන්ට මම කියලා දෙනවා කොහොමද ඒක අපේ පරිගණකයේ software එකක් මාර්ගයෙන් ක්‍රියාත්මක කරන්නේ කියලා. ඉතින් ඒ වගේම ඔයාලට ඒක web environment එකේ ක්‍රියාත්මක කරන්නත් හැකියාවක් තියෙනවා. එහෙම නැතුව ඔයාගේ පරිගණකය තුළ මේක ක්‍රියාත්මක කිරීමේ හැකියාවකුත් තියෙනවා. ඉතින් දරුවන්ට මේ දෙකම පිළිබඳ පැහැදිලි අවබෝධයක් මම මේ පාඩම් මාලාව ඇතුළේ ලබා දෙනවා. අපි බලමු අපි කොහොමද C panel එක පාවිච්චි කරලා අපිට අවශ්‍ය email address එක නිර්මාණය කරගන්නේ කියලා. හරි. එහෙනම් අපි යනවා පහළට. අපි C panel එකට ගියාම C panel එකේ තියෙනවා ප්‍රධාන වශයෙන්ම email සඳහා වෙනම section එකක්. ඔයාලට මතකයි දැන් අපි මේ අලුත් view එකේ ඉන්නේ. එතකොට view එකේ ඉද්දී අපිට අලුතෙන් section එකක්ම අරන් දීලා තිනවා මේ email සඳහාම. එතකොට අපිට අවශ්‍ය නම් මේ section මේ විදිහට කුඩා කරන්න පුළුවන්. මගේ file section එක මම කුඩා කරලා තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා jetfish scam protection කියලා. ඉතින් එතකොට ඔයාගේ email එකට scam වෙන එක මේ protection එක කරා අඩු කරන්න පුළුවන්. ඒ වගේ දෙයක් තමයි අතට මෙතන තියෙන්නේ. ඊට පස්සේ email accounts ඇත්තේ අපේ email accounts list එක මෙතන තියෙනවා. ඊට අමතරව forwards ඇත්තේ අපිට මේ emails අපිට ලැබෙන emails කොහාට හරි forward කරන්න අවශ්‍ය නම් ඒක කරන්න හැකියාව තියෙනවා. right. ඒ වගේ option විශාල සංඛ්‍යාවක් අතර මේ ගැන තියෙනවා. අපි මේ හැම එකම ගැන කතා කරන්න අවදහසක් නැහැ. මේකේ වැඩි ප්‍රයෝජනට නොගන්න services ගොඩක් තියෙන ඇත්තටම. එහෙනම් අපි මුලින්ම කරන්නේ දැන් email accounts වලට ගිහිල්ලා email account එකක් නිර්මාණය කරගන්න එක. අපි මෙතනට ගියාට පස්සේ මම දැනට මෙතන නිර්මාණය කරන්න බලාපොරොත්තු වෙනවා info@dpcode.online කියන email address එක. ඉතින් මට පුළුවන් මෙතන create කියන තැනට යන්න. මේ create කියන තැනට ගියාට පස්සේ මෙතන create කියන තැනට ගියාට පස්සේ ඔයාලට පේනවා මගේ domain list එක තියෙනවා. ඉතින් මගේ domain දැනට එකයි domain තියෙන ඇත්තටම. මගේ test කරන්න මම ගහම subdomain එක තියෙනවා ඇත්තටම. domain එක මෙතන තියෙනවා. ඊට පස්සේ user name එකක් අහනවා. ඉතින් මගේ user name එක info කියන user name එකට තමයි මම domain එක email එක හදන්න යන්නේ. එතකොට මගේ email address එක ඉන්නේ info@dpcode.online කියන එක. ඊට පස්සේ password එකක් දෙන්න කියනවා. ඉතින් මට සුපුරුදු password එක මම දෙනවා මේකටත්. password එක paste කරනවා මෙතනට මගේ සුපුරුදු password එක. right paste කරලා ඔන්න මෙතන password එකේ password එක කොච්චර strong ද කියලා මෙයාලා කියනවා. ඇත්තටම ගැටලුවක් නෑ password එකේ. දැනට හොඳම තත්ත්වයෙන් password එක තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා ඔයාලට තව email address කීයක් හදන්න පුළුවන් කියලා. මෙතන 30ක් තව හදන්න හැකියාව තියෙන පුළුවන් කියලා කියනවා. මෙතන ඊට පස්සේ ඊට අදාළව තව settings ටිකක් වැඩිපුර තියෙනවා. ඇත්තට මේකේ create කියන එක click කරාට පස්සේ ඔයාලට හැකියාව තියෙනවා email address එක create කරන්න. ඉතින් මේ වගේ message එකක් එනවා මේක save කරගන්න අවශ්‍යද කියලා. මම save කරගන්න අවශ්‍ය නැහැ කියලා තමයි කියන්නේ ඇත්තටම. ඊට පස්සේ මෙන්න මෙතන info එක ඇතුළට ගියාට පස්සේ ඔයාලට පේනවා restrict කරන්න ඕන restrict කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන check mail ගිහිල්ලා ඔයාලට මෙතනින්ම ඔයාගේ email එක check කරන්න පුළුවන්. ඉතින් මම මේක new tab එකක් ඇතුළේ open කරන්නේ. මෙන්න මේ විදිහට මෙතනම ඔයාලට email check කිරීමේ හැකියාව තියෙනවා මේ web mail එකක් කරා. එතකොට ඔයා එහෙම කරනවා නම් ඔයාලට සිද්ධ වෙනවා මේ web mail එක සඳහා web mail service එකක් පාවිච්චි කරන්න. ඉතින් අතන මෙතන මේ web client ලා දෙන්නෙක් ඉන්නවා. මම මෙතන මේ round cube කියන client clip කියන client මට පොඩ්ඩක් හුරුයි. ඒ නිසා මම මෙන්න මේක open my inbox when login කියන click එක tick එකක් දීලා මම මේක open කරනවා. right ඔයාලට පේනවා බලන්න ලස්සනට ඔයාගේ email
Gmail වගේම ලස්සනට emails ටික ලැබෙනවා. ඉතින් මේකෙත් ඔයාලට email එක access කරන්න හැකියාවක් තියෙනවා. මම තව client ලා කීප දෙනෙක් එක්ක ඔයාලට මේ email එක access කරන්න කරන විදිහ කියලා දෙන්නම්. ඉතින් මේ විදිහට ඔයාලට මේ webmail home කියන එකට ගිහිල්ලා webmail එකේ home එකට යන්න පුළුවන්. නැවත අර අපි හිතපු තැනටම. ඉතින් මේක ඇතුලේ email contacts තියෙනවා. ඒ වගේ ගොඩක් ඒවා තියෙනවා. ඉතින් මේ හැමදේම අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් දරුවන්ට මම මෙතන කියලා දෙන්නේ හරි පුංචි දේවල් ටිකක් විතරයි. ඉතින් ඉදිරියට තවත් දේවල් දරුවන්ට මේකේ හොයාගෙන යන්න පුළුවන්. මොකද ඒ තරම් ගොඩාක් settings මේක ඇතුලේ තියෙනවා. හරි. ඉතින් ඒ වගේම මෙතන client ලා අවශ්‍ය නම් අනිත් client මාරු වෙන්නත් පුළුවන්. ඉතින් මේ client මම පාවිච්චි කරලා නැහැ. right මේක තෝරන අවශ්‍ය නම් ඔයාලට open කරලා බලන්න පුළුවන් මේ විදිහට. right. ඒක පොඩ්ඩක් පරණ look එකක් තියෙන්නේ. බෑ අවුලකුත් නැහැ. අසනයි. හරි. ඊට පස්සේ ওই විදිහට තියෙනවා. මේකේ දැනට මේල් එකක් තියෙනවා ඔයාලට පේනවා. ඒ විදිහට මේ ඔන්ලයින් ඉන්න මේ වෙබ් ක්ලයන්ට් ලා මාර්ගෙනුත් ඔයාලට මේක නිර්මාණය කරගන්න පුළුවන්. මම cPanel එකේ වෙබ් හෝම් එකට යනවා නැවත. right. ඔන්න මගේ ඊමේල් ඇඩ්‍රස් ටික තියෙනවා. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන අපිට මේක චෙක් මේල් කරන්න පුළුවන්. ඊට පස්සේ මැනේජ් යටතේ අපිට අදාළ මැනේජ්මන්ට් සෙටින්ග්ස් ටික තියෙනවා. මේක ඇතුලේ සෙටින්ග්ස් වලට අදාළ දේවල් තියෙනවා. ඉතින් නැවත ඊමේල් වෙනස් කරන්න අවශ්‍ය නම් ඒ වගේම ඊමේල් ඇඩ්‍රස් එක ඩිලීට් කරන්න අවශ්‍ය නම් ඒ වගේ දේවල් මෙතනින් තා පහසුවෙන් කරන්න පුළුවන්. ඒ වගේම මෙතන පෙන්නනවා ඔයාලට ස්ටෝරේජ් එක තව කොච්චර ඉතුරු වෙලා තියෙනවද? ඉතින් කිලෝබයිට් ගණන් තමයි අතර මේක පාවිච්චි කරලා තියෙන්නේ. මෙගාබයිට් 250ක් මේක ඉතුරු වෙලා තියෙනවා. ඉතින් අවශ්‍ය නම් මේක වෙනස් කරන්න පුළුවන් අන්ලිමිටඩ් හෝ කොට එකට අවශ්‍ය ස්පේස් එක ලබා දෙන්න පුළුවන්. ඒ විදිහට ඉතින් ඒ වගේම රෙස්ට්‍රික්ෂන් එකක් දෙන්න පුළුවන්. හදිසි ඔයාලට මේ මේල් එක තහනම් කරන්න අවශ්‍ය නම් මේල් එක ලිමිට් කරන්න ඕන නම් ඉන්කමින් මේල් සස්පෙන්ඩ් කරන්න පුළුවන්. එහෙම නැත්නම් outgoing මේල් සස්පෙන්ඩ් කරන්න පුළුවන්. එහෙම නැත්නම් login සස්පෙන්ඩ් කරන්න පුළුවන්. ඉතින් ඔය වගේ දේවල් තියෙනවා. ඇත්තට මේක මේ වැදගත් ගොඩාක් වෙලාවට මේ ලොකු email addresses එක වැඩ කරනවා නම් සහ අපිට paid users ලා විදිහට පාවිච්චි කරනවා නම් ඉතින් ඒ අවස්ථාවේ ඔයාලට ඉතාම වැදගත් වෙනවා මේ විදිහට මේ restriction control කරන්න හැකියාව තියෙන එක. හරි මම හිතන්නේ දරුවන්ට පැහැදිලි මේක ගොඩක් දේවල් තියෙනවා බය වෙන්න එපා. එතන ලොකු දෙයක් නෑ. ඊට පස්සේ මෙතන delete email account තියෙනවා. ඉතින් මේකෙන් email address එක permanently delete කරන්න පුළුවන්. එතකොට ඇත්තටම ඒකට ඇවිල්ලා තියෙන message ටික සහ ඒ අදාළ ඔක්කොම ටික වෙනස් වෙනවා. ඊට පස්සේ email filters තියෙනවා මෙතන සහ ඒ දේවල් තියෙනවා. මම ඒක ගැන ලොකුවට කතා කරන්න යන්නේ නැහැ. මේ auto responding එකක් දාන්නත් පුළුවන්. ඒ කියන්නේ email එකක් කවුරු හරි send කළොත් එයාට automatically reply එකක් යන්න පුළුවන් විදිහට මේ auto respond කියන එක යටතේ ඔයාට respond කරන්න පුළුවන්. ඉතින් අතන මට මේ වෙලාවේ add auto response කියලා තියෙනවා. ඒකට ගිහලා ඔයාට response කරන්න පුළුවන් ඒ වගේ එකක්. ඉතින් මම කියන්නේ ලොකුවට කියලා දෙන්න එක බලාපොරොත්තුවක් නැහැ. හරි. ඉතින් ඊට පස්සේ මම නැවතත් back යනවා. back ගියාට පස්සේ ඔයාට පේනවා මේ contact devices කියලා. ඉතින් මේක මේ email එක වෙනත් ඕනම device එකකට contact කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට ඔයාගේ iPhone එකට, mobile phone එකට, Android phone එකට ඔය කියන ඕනම තැනකට අතර මේ email address එක connect කරන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව. ඉතින් මම මෙතන කීපයක් තියෙනවා මේ mail for Windows 10 කියන එකත් ඊට පස්සේ මේ Mozilla Thunderbird කියන software එකත් මම පොඩ්ඩක් ඔයාට පැහැදිලි කරලා දෙන්න යනවා. මම Mozilla Thunderbird කියන එක දැනට මෙතනින් copy කරගන්නවා. right. මම copy කරගෙන මම Google එකට ගිහිල්ලා Google එකෙන් paste කරන්න Mozilla Thunderbird කියලා. හරි. ඔයාලට පේනවා මේක අපේ paste කරපු ගමන් ඔයාලට result එකේ search in result එකේ හම්බ වෙනවා Thunderbird website එක. ඔයාලට මෙතන click කරලා Thunderbird website එකට යන්න පුළුවන්. ඇත්තට මේක මේ Mozilla company product එකක්. ඉතින් ඔයාලට පේනවා මේ product එක ගැන විස්තර ගොඩාක් තියෙනවා. මම personally මේ product එකට ආසයි. මොකද අපේ computer එකේ ඉතා සරලව මේක install කරලා තියන්න පුළුවන්. මොකද ඒක පොඩ්ඩක් පහසුයි ඇත්තටම වැඩ කරගෙන යන්න. මම මේ free download කියන එක click කරනවා. click කරාට පස්සේ ඔයාලට Thunderbird එකේ setup එක free download වෙනවා. right. එතකොට මේක download වෙද්දි මෙයාලා අපෙන් donation එකක් ඉල්ලනවා. මේක ඇත්තටම මේ ඉල්ලීමක් කරන්නේ ඔයාලට donate කරන්න පුළුවන් මේ product එකට කියලා. ඉතින් ඔයාලට කැමති නම් donate කරන්න පුළුවන් මේ product එකට ඔයා කැමති ගාණක්. ඉතින් එහෙම නැත්නම් දරුවන්ට එහෙම donate කරන්න බැරි නම්
එහෙම නොකලා කියලා කිසි ගැටලුවක් නැහැ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ කෙරවලේ තියෙන close button එක ක්ලික් කරලා ඒක close කරලා දාන්න. හරි මේ විදිහට Thunderbird setup එක download වෙලා අවසానයි. ඉතින් ඔයාලට පුළුවන් මෙතන ක්ලික් කරලා setup එක install කරන්න. ඉතින් මේක screen එක යටම තියෙන්නේ. හරි ක්ලික් කරලා ඔන්න මේ වෙලාවේ screen එක වාගේ නොපෙනී යනවා. මම ඒක yes දෙනවා. right. මෙන්න මේ අවස්ථාවේ අපිට ලැබිලා තියෙනවා setup wizard එක. මෙතනින් මට කියනවා right. මගේ setup wizard එක ලැබිලා තියෙනවා. ඉතින් මේක මෙතනින් එහාට මට next කරන් යන්න තියෙන ඇත්තටම මේක හරි ලේසි වැඩක්. දරුවෝ දන්නවා මං හිතන්නේ standard හොඳටම ඇති අපිට. right. ඊට පස්සේ ඊළඟට තියෙන්නේ next කරන්න. හරි next කරාට පස්සේ වෙනවා දරුවන්ට install වෙලා අවසන් වෙනවා. මෙතන තියෙනවා launch Mozilla Thunderbird now කියලා. ඉතින් ඔයාලට ඉතා පහසුවෙන් Thunderbird එකේ ඉතින් මෙතන finish කරපු ගමන් load කරගන්න හැකියාවක් තියෙනවා. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන account setup එක තියෙනවා. ඉතින් මේ account setup එක මම දැනට කරන්න යන්නේ නැහැ. මම මේ close කරලා මෙන්න මේ විදිහට තමයි මේ software එක එන්නේ. අතරම software එකේ දැනට කිසි දෙයක් නැහැ. මෙතන ගිහිල්ලා ඔයාලට පුළුවන් දැන් උතන මෙතන වයින්නේ Thunderbird එකේ home page එකේ මෙතන email කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාගෙන් අහනවා මම මෙතන ඇත්තටම email server එකක් connect කරලා නැහැ මේකට. ඉතින් ඒ නිසා ඔයාගෙන් අහනවා ඔයාගේ email server එක පිළිබඳ විස්තර. ඉතින් ඔයාට පුළුවන් මේකේ නම මුලින්ම දෙන්න. මම මගේ සම්පූර්ණ නම දෙනවා. මගේ සම්පූර්ණ නම දුන්නාට පස්සේ මුලින්ම වගේ email address එක අහනවා. ඉතින් email address එක සහ username එක කියන දෙකම එකයි මේකේ. මම මේ විදිහට මෙන්න මේ username එක copy කරලා මම මෙතනට paste කරනවා. right. password එක මගේ පුරුදු password එකමයි මම පාවිච්චි කරන්නේ. ඉතින් මම මෙතනට paste කරගන්නවා password එක. password එක මතක තියාගන්නද? ප්‍රශ්නයක් නැහැ. මතක තියාගන්න. මම continue දෙනවා. ඒ වගේම ඔයාලට පේනවා මෙතන config manually කියලා තියෙනවා. ඒක config manually config කරන්නත් පුළුවන්. ඉතින් එහෙම නැත්නම් මම කෙලින්ම continue දෙනවා. මොකද මට manually මේ අතර මේ auto එක ලේසි මේකට. මේ විදිහට ගියාට පස්සේ ඔයාලට පේනවා ඔයාගේ mail එකේ ඉතුරු details ටික එයා ලබා ගන්නවා. මෙන්න මේ විදිහට. right. ඊට පස්සේ done දෙනවා. ඉතින් හදිසියවත් මේ settings වැරදි නම් ඔයාගේ මේ cPanel එකේ තියෙන settings එක මෙතන තියෙන settings වැරදි නම් ඒක වෙනස් කරන්න පුළුවන් config manually දීලා. හරි ඒක done කරමු. done කරාට පස්සේ ඔයාලට පේනවා මේකේ විවිධ විස්තර ටිකක් තියෙනවා. මම ඒක finish කරනවා. මේකේ විවිධ දේවල් ටිකක් වෙනවා. ඉතින් මම මේවා ටික කොහොම තිබ්බාවේ මම finish කරනවා මේක. හරි finish කරාට පස්සේ ඔයාලට set as default කියලා දෙනවා. මෙතන ඇත්තට මේක කමක් නැහැ. ගොඩක් තියෙනවා නම් දෙන්න එපා ඔයාගේ email address. ඉතින් මෙතන ගියාට පස්සේ ඔයාලට පේනවා DB Code Online කියන මේල් එක ඇවිල්ලා තිනවා. ඉතින් මේ මේල් එකේ තියෙනවා අර මේක කොහොමද සර්වර් එකක් එක්ක සම්බන්ධ කරන විස්තර ටික සියල්ල ඇතුළත් වෙලා. ඉතින් ඔයාලට පුළුවන් මේක close කරන්න, settings close කරන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට Thunderbird application එක configure කරගන්න ඉතාම පහසුවෙන් ඔයාගේ පරිගණකය තුල. ඉතින් මං හිතන්නේ ඔයාලට පහසුයි මෙන්න මේ Thunderbird client එක්ක වැඩ කරන එක. මොකද ඔයාලට ගොඩක් features තියෙනවා සහ ඔයාගේ machine එකේ තියෙන්නේ. ඉතින් ඔයාලට computer එකෙන් නම් internet පහසුකම තියෙන computer එකෙන් නම් ඔයාලට email check කරගැනීමේ හැකියාව තියෙනවා. හරි. අපි යමු දැන් Windows 7 එකේ mail එකට. Windows 10 එකේ mail එකට. ඇත්තට මම Windows 10 OS එක පාවිච්චි කරන්නේ. ඉතින් මෙන්න මේක තමයි Windows 10 එකේ තියෙන mailing software එක. ඉතින් මෙතන accounts කියලා තියෙනවා. ඉතින් මේක account එකක් මම add කරන්න ඕන. මම මෙතන මේ add account කියන තැනට යනවා. ගියාම ඔයාලට පේනවා මෙයා අහනවා විවිධ විස්තර ටිකක්. ඉතින් මම මේ වෙලාවේ advanced setup එකක් තමයි මට අවශ්‍ය. එහෙම නැත්නම් මේ other accounts කියන එකක් තමයි ඇත්තටම අවශ්‍ය. ඉතින් එතකොට මම මෙතනට ලබා දෙන්න ඕන මුලින්ම මගේ email address එක. ඉතින් ඔයාලට පුළුවන් මේක ගිහිල්ලා මෙන්න මේ Windows Mail කියන එකේ protocol එක select කරන්න. sorry
Windows Mail කියන එක Windows Mail for Windows 10 කියන එක ඇත්තට මේක මේ වෙලාවේ ඇක්ටිව් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මේක මේ ඇප්ලිකේෂන් එක අපිට මේල් එක සෙට් අප් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම මේ වෙද්දි ලබා දෙනවා මේකට මෙන්න මේ යූසර් නේම් එක ලබා දෙනවා. right ඔන්න මගේ යූසර් නේම් එක තියෙනවා. මම යූසර් නේම් එක විදිහට ඊමේල් ඇඩ්‍රස් එක ටයිප් කරනවා ලබා දෙනවා. right මෙතන යූසර් ගේ නමක් අහනවා. ඉතින් මම විදර්ශන කියලා දෙනවා. එහෙම නැත්නම් අපි db code කියලාම දෙමු. පාස්වර්ඩ් එක අහනවා. පාස්වර්ඩ් එක කොපි කරලා පේස්ට් කරනවා. ඊට පස්සේ sign in කියන එක දෙන්න පුළුවන්. මේ sign in දුන්නාට පස්සේ ඔයාලට පේනවා account එක sign වෙන්න try කරනවා. හරි. ඊට පස්සේ මේක done කරලා done කරන්න. ඊට පස්සේ ඔයාලට පේනවා මේ db code online කියන software එක ඇවිල්ලා තිනවා. ඒකත් අර වගේම ඔයාලට මෙතනත් mail check කරන්න හැකියාව තියෙනවා. ඉතින් මෙතන ක්ලික් කරපුවම ඔයාලට පේනවා අර mail එක ටිකක් ලස්සනට වෙන්නවා ඇත්තට මෙතන. ඉතින් ඔයාලට දැන් මම client mail clientලා දෙන්නෙක් setup කරන විදිය පැහැදිලි කරලා දුන්නා. ඉතින් මේකත් හරි ලේසි. ඉතින් මේක ඇතුලේ මම හිතනවා දරුවන්ට මේ වගේ තැනක වැඩ කරන්න අදහස තියෙනවා කියලා. ඉතින් මේ විදියට mail එකක් පාවිච්චි කරන්න පුළුවන්. දරුවන්ට කිසිම ගැටලුවක් නැතුව මේ mail client කෙනෙක් හරහා. ඉතින් අපි දැන් උත්සාහ කරලා බලමු අපි mail එකක් send කරලා කොහොමද මේක වැඩ කරන්නේ කියලා. එකක් send කරනවා මෙන්න මේ address එකට. මේ address එකට මම mail එකක් send කරනවා. අතන මේ test mail එකක් මම send කරන්නේ. මම 2 එකට මේ mail address එක paste කරනවා. paste කරලා මම මේක test mail කියලා දෙනවා. ඉතින් මේකේ මට ඕනම දෙයක් type කරන්න පුළුවන්. මම නිකම්ම test mail කියලා පොඩි text එකක් type කරනවා. type කරලා මම දැන් මේක send කරන්න අවශ්‍ය වෙනවා. මම මේ send කියන බටන් එක click කරනවා. click කරලා view message දීලා message එක view කරනවා. මෙන්න මේ විදිහට තමයි message එක මම send කරලා තියෙන්නේ. හරි. මම Thunderbird එකට ගිහිල්ලා මට දැන් මේ web එක අවශ්‍ය වෙන්නේ නැහැ. මම ඒක close කරලා දානවා. මගේ Thunderbird software එක තියෙනවා. ඔයාලට පේනවා දැන් මේ වෙද්දි මගේ test mail එක ඇවිල්ලා තියෙනවා කිසිම ගැටලුවක් නැතුව. අපිට ඒ විදිහටම Windows mail වලට ගිහිල්ලා check කරලා බලන්න පුළුවන්. ඔයාලට පේනවා මගේ test mail එක ඇවිල්ලා තියෙනවා කිසිම ගැටලුවක් නැතුව. right. මම හිතනවා දරුවන්ට පැහැදිලි වෙන්නේ නැති කියලා mail එකක් setup කරගන්න විදිය සහ mail එකක් send කරන විදිය ඒ සියලුම දේවල් ටික අපි සර්විසස් දෙකක් එක්ක ඔයාගේ මේල් එක සෙටප් කරන විදිය ඉගෙන ගත්තා. ඉතින් මම විශ්වාස කරනවා දරුවන්ට මේල් එක්ක වැඩ කරන විදිය අපි කොහොමද අපේ වෙබ්සයිට් එකට මේල් එකක් නිර්මාණය කරගන්නේ, ඒ වගේම ඒ මේල් එක අපේ පරිගණකයෙන් පරීක්ෂා කරලා බලන්නේ කොහොමද ඉන්ටර්නෙට් එකට යන්නේ නැතුව, ඒ වගේ ගොඩක් දේවල් ගැන දරුවෝ මේ පාඩමේ ඉගෙන ගත්තා. ඉතින් අපි ඉදිරි පාඩමෙන් කතා කරමු කොහොමද සබ්ඩොමේන් සදාගන්නේ, ඒ වගේම අපි ඩොමේන් එකට කොහොමද Wordpress install කරන්නේ. පාඩමත් එක්ක රැඳී සිටිපු දර්දරයන් සියල්ලන්ටම ගොඩාක් ස්තුතියි. ඒ වගේම දරුවෝ සියලු දෙනාට සුබ දවසක්.